ඔයත් කැමතිද ඔයාගේ වැඩ කටයුතු කරන ගමන් ඔයාගේ ෆෝන් එක ඔයාගේ කම්පියුටර් එකෙම පාලනය කරන්න. මං අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ ඔයාගොල්ලන්ගේ ෆෝන් එක ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකෙන් පාලනය කරන්න පුළුවන් සුපිරි ක්‍රමයක් තමයි මං අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ. මේකදී අපිට එක වයර් එකක්, ඒ කියන්නේ අපිට ඕන වෙනවා ඔයාගේ ෆෝන් එක charge කරන්න හම්බෙන USB cable එක. මෙන්න මේකෙන් ඔයාට මෙන්න මේ වැඩේ ලේසියෙන්ම කරගැනීමේ හැකියාව හම්බ වෙනවා. එහෙනම් අපි දැන් යම් වීඩියෝ එකට කොහොමද මෙන්න මේ වැඩේ කරන්නේ කියලා බලන්න. එහෙනම් අපි දැන් යම් ඒ වීඩියෝ එකට. හරියාලුනේ මේකෙදි අපි පළවෙනියටම කරන්න ඕන අපේ කම්පියුටර් එකේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න එක. මේකෙදි අපිට පොඩි ෆයිල් ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා. මෙන්න මේ ෆයිල් එකෙන් තමයි අපිට මෙන්න මේ වැඩේ කරගන්න හැකියාව හම්බ වෙන්නේ. ඒ වගේම මම මෙතනදී පළවෙනියටම කියලා දෙන්නේ මේ කම්පියුටරෙන් හදාගන්න ඕන ටික මෙන්න මේ විදිහට තමයි මම පළවෙනියටම ඔයගොල්ලන්ට පළවෙනි ස්ටෙප් එක විදිහට කියලා දෙන්න යන්නේ. අපි මේකදී පළවෙනි අපේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන Scrappy Android කියලා මෙන්න මෙතනදී මෙතන type කරලා අපි search කරන්න ඕනේ. ඊට පස්සේ මෙතනදී පළවෙනිම බලා ගන්න පුළුවන් github.com කියන එකේ මෙන්න මේ විදිහට පළවෙනි link එකක් තියෙනවා. මෙන්න මේ link එක උඩ ඔයගොල්ලෝ click කරන්න. මේකේ link එකත් පළවෙනි description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් direct මෙන්න මේ link එක click කරලා මෙන්න මේ website එකට එන්න. පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට තමයි එන්නේ. ඊට පස්සේ මේකේ පල්ලෙහාට අපිට යන්න පුළුවන්. මෙන්න මේ පල්ලෙහාට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා අපේ මෙන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. මෙතනට අපිට මේක Linux වලටත් දාගන්න පුළුවන්, Windows වලටත් දාගන්න පුළුවන්, Mac වලටත් මෙතනදී දාගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ requirements විදියට දීලා තියෙනවා Android 5.0 වලින් උඩ ෆෝන්ස් වලට විතරයි මෙන්න මේක දාගැනීමේ හැකියාව හම්බ වෙන්නේ. ඒකින්ද ඔයගොල්ලෝ ගාව මං හිතන Android 5.0 වලට උඩ ෆෝන් එකක් තියෙයි කියලා මෙන්න මේ වැඩේ කරන අපිට 5.0 Android 5.0 තියෙන 0 වලට වඩා උඩ ෆෝන්ස් වලට තමයි අපිට මෙතනදී මේක දාගැනීමේ හැකියාව හම්බ වෙන්නේ. හරි. අපි මෙතනදී මෙන්න මේ Windows කියන එකට මෙතන download කියලා තියෙනවා. මෙන්න මේ download කියන එක උඩ ඔයගොල්ලෝ click කිරීමේ හැකියාව හම්බ වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලෝගේ ඩවුන්ලෝඩ් ඉන්නේ ෆයිල් එක. දැන් මගේ මෙන්න මේ විදිහට ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙන්න තැනක් ඉල්ලනවා. ඔයගොල්ලෝගෙත් මේක ඩිරෙක්ට් මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. ඔයගොල්ලන්ට මෙතනදී බලා ගැනීමේ හැකියාව හම්බ වෙනවා. මම මෙන්න මේ විදිහට මෙන්න මේ zip folder එක මම මෙතනදී මගේ desktop එකට මම මේක save කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන තව එක පොඩි ෆයිල් එකක් අපිට ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන පල්ලෙහාට ගියාට පස්සේ මෙතන තියෙනවා audio forwarding කියලා. මෙන්න මේකේ පල්ලෙහාට අපිට ගියාට බලා ගන්න පුළුවන් වෙනවා audio forwarding කියලා. ඒක තව මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මේ SNDCPY කියලා මෙන්න මෙතන පොඩි link එකක් තියෙනවා. මෙන්න මේකට click කරාම අපිට මෙන්න මේ audio forwarding කරන file එක download කරගැනීමේ හැකියාව හම්බ වෙනවා. හරි. මම මෙන්න මේක උඩ මෙතනදී click කරන්න. මේකේ link එක තමයි පළල description එකේ අනිවාර්යෙන් දාලා තියෙනවා. මේක අපිට පළලට ගියාට පස්සේ බලන්න පුළුවන් මෙතන audio forward කරනවා නම් අපිට Android 10 වලට උඩ device එකක් තමයි මෙතන අපිට support කරන්නේ. මේකත් ඔයගොල්ලෝ තරයේ මතක තියාගන්න. ඒ වගේ මෙතන VLC player එකත් අපිට මෙතනදී ඕන වෙනවා. හරි. මම මෙතනදී මෙන්න මේ audio forwarding කියන එක කියලා දෙන්නේ නැහැ. මොකද සමහර කට්ටිය ගාව Android 10 වලටම මේ එන ෆෝන් අලුත් ෆෝන් නැහැ. ගොඩක් කට්ටිය ගාව. ඒකින්ද මම මෙතනදී මෙන්න මේක කියලා දෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට මෙන්න මේකත් කියලා දෙන එක ඕන නම් පළල comment section එකේ තියෙනවා. අනිවාර්යෙන් ඒකේ comment එකක් දාන්න. හරි. අපි මෙන්න මේ zip folder එක දැන් අපි download කරන් තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මේ folder එක අපි අපේ desktop එකෙන් හොයා ගන්න එක. මම මෙන්න මේ විදිහට මගේ desktop එකෙන් මෙන්න මේ folder එක හොයා ගන්නවා.
හරියාරුනේ අපි මේකදී පළවෙනිවටම කරන්න ඕන අපේ ෆෝන් එකේ settings වලට යන එක. මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ මම settings වලට ගියා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන about phone කියලා තියෙනවා. මෙන්න මේ about phone කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලොන්ගේ software information කියන ඇතුළට යන්න. මෙතනදී මම මෙතන තව දෙයක් කියන්න ඕනේ. මෙතනදී ඔයගොල්ලෝගේ ෆෝන් එකෙන් ෆෝන් එකට මේක වෙනස් වෙනවා. මේක ඔයගොල්ලෝගේ ෆෝන් එකේ settings වලට ගිහලා about phone වලට යන්න. ඊට පස්සේ මෙතන අපිට මෙතනදී පළවෙනිම මේකේ version සහ Android version, ඒගොල්ලෝගේ system version, system UI අන්න ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන build number කියලා. මෙන්න මේ build number කියන එක උඩ කීප වතාවක් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ටච් කරනවා. දැන් මගේ මෙතන developer option on කරලා තියෙන්නේ, enable කරලා තියෙන්නේ. ඔයගොල්ලෝගෙත් මෙන්න මේ විදිහට developer options මෙතනදී on කරගන්න වෙනවා. මෙතනදී ඔයගොල්ලෝ on කරන්න තියෙන්නේ. මෙතනදී මේ වැඩේ කරන්න ඕන වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පල්ලෙහාට ගියට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට developer options මෙතනදී on වෙලා තියෙනවා. ඊට පස්සේ මෙතන කරන්න ඕනේ අපේ මෙතන මේ USB debugging කියලා තියෙනවා. මෙන්න මේ USB debugging කියන මෙන්න මේ feature එක අපි මෙතනදී on කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මේක මෙන්න මේ විදිහට on කරගන්න පුළුවන්. මෙතන message එකක් ඉල්ලනවා. මෙන්න මේක අපි okay කරගන්න ඕනේ. මෙන්න මෙච්චර අපේ ෆෝන් එකේ කරන්න තියෙන්නේ. මෙතන අපිට ෆෝන් එකේ කිසිම app එකක් දාගන්න ඕනේ වෙන්නේ නැහැ. අන්න ඒ වගේ කිසිම දෙයක් අපිට මෙතනදී කරගන්න ඕනේ වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට තමයි ෆෝන් එකේ settings හදාගත්තේ. එහෙනම් අපි මේක USB through connect කරලා බලමු ඊටු වැඩ ටික කොහොමද මේක කරන්නේ කියලා. හරියරුනේ දැන් මම ඉන්නේ මගේ කම්පියුටර් එකේ. මේකෙදී අපි පළවෙනිවටම කරන්න ඕනේ අපේ ෆෝන් එක wire through මේක USB wire එකෙන් අපේ ෆෝන් එකයි කම්පියුටර් එකයි මෙන්න මේ විදිහට connect කරගන්න එක. මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකයි කම්පියුටර් එක connect කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝගේ ෆෝන් එකේ message එකක් එයි access phone data access කරන්න කියලා මෙන්න මේකෙදී allow දෙන්න. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ මෙන්න මේ extract කරගත්තු file එක open කරගන්න එක. දැන් මෙන්න මේ විදිහට extract කරගත්තු file එක open වෙලා තියෙනවා මගේ. මේතනදී අපි පළවෙනිවම කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා Scrappy app කියලා application එකක්. මෙන්න මේ application එක තමයි අපේ වැඩේ කරන්න ඕන වෙන්නේ. මේ අනිත් file නම් මෙන්න මේ වැඩේට ඕන වෙනවා. ඕන වෙන්නේ නැහැ නෙමෙයි මේක ඕන වෙනවා. මෙන්න මේ command එක run වෙන්න. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙන්න Scrappy application කියලා තියෙනවා. මෙන්න මේක උඩ ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් run කියලා මැසේජ් එකක් එනවා. මම මෙන්න මේ විදිහට run කියන එක දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පොඩි command එකක් යයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා අපේ ෆෝන් එක. සමහර වෙලාවට ඔයගොල්ලෝ මැසේජ් ඉල්ලයි මේක wire through connect කරලා මේක ස්ක්‍රීන් එක share කරන්නද කියලා. මගේ නම් ඉල්ලුවේ නැහැ. ඔයගොල්ලෝගේ ඉල්ලුවොත් ඒකේ start now කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඔයගොල්ලෝගේ කම්පියුටර් එකෙන් ඔයගොල්ලෝගේ ෆෝන් එක පාවිච්චි කිරීමේ හැකියාව හම්බ වෙනවා. මම මෙන්න මේ විදිහට එක ඇප්ලිකේෂන් එකක් ඕපන් කරලා පෙන්නන මෙන්න මේ AVG antivirus එක ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේක මගේ කම්පියුටර් එකෙන් තමයි මම මේක කරේ. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මම මෙතන මම කරේ මෙන්න මේ හැමදේම මගේ කම්පියුටර් එකෙන්. මෙන්න මේ විදිහට තමයි අපේ කම්පියුටර් එකෙන් අපේ ෆෝන් එක පාවිච්චි කරන්නේ. ඒ වගේම තව දෙයක් මෙතනදී මම කියන්න ඕනේ ඔයගොල්ලන්ට මේකේ සවුන්ඩ් ෂෙයා කරන විදිය ගැන දැනගන්න ඕන නම් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මෙන්න මේ ගැනත් වීඩියෝ එකක් මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපිට මෙතනදී අපිට මේ වගේ ගේම් ස්ට්‍රීම් කරන්නත් අපිට මෙන්න මේ විදිහට ලේසි වෙනවා. ඒ වගේ මේකෙදි ගොඩක් දේවල් කරන්න පුළුවන්. මේක ඒ වගේ ෆාස්ට් මේක ගොඩක් ෆාස්ට්. ඒ කියන්නේ අපි දැන් ෆෝන් එක මොකක් හරි කරත් ලැප් එකේ මොනවා කරත් මේක ෆාස්ටස්ම මේක වැඩ කරනවා. දැන් මගේ නම් මේක පොඩ්ඩක් හිර වෙනවා වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති. මොකද මගේ දැන් ස්ක්‍රීන් රෙකෝඩර් එක යනවා සහ ෆයිල් ගොඩක් ඕපන් වෙලා තියෙනවා සහ ට්‍රෝම් එක ඕපන් වෙලා තියෙනවා. ඒ වගේ මේකත් ඕපන් වෙලා තියෙන ඉඳන් තමයි මගේ මෙච්චර පොඩ්ඩක් විතර ස්ලෝ වෙලා ඔයගොල්ලන්ට පේන්නේ. ඒත් මේක ඔයගොල්ලෝගේ ලැප් එකට සාමාන්‍ය මොකක් හරි කම්පියුටර් එකකට ලැප් එකකට හරි දාගත්තාම මේක අපිට ෆාස්ට් විදිහට මේකේ වැඩ කරනවා බලාගෙන ඉන්නේ හැකියාව හම්බ වෙනවා.
අදට මෙච්චරයි මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න ඕන උනේ මොකක් හරි දෙයක් තේරෙනවා නම් ලයික් එකක් දාන්න ඒ වගේම පල්ලා කමෙන්ට් එකක් දාන්න ඒ වගේම තව යාළුවෙක්ට දැනගන්න මේක ෂෙයා කරන්න ඒ වගේම පල්ලා තියෙන subscribe කියලා බටන් එකක් දැම්ම press කරලා ඊට එහා පැත්තෙන් එන bell icon එකෙත් all දාගන්න මගේ නම ලහිරු අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා